ඊට්‍රැක් ෂෝ එකට අදත් අපේ යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයා මේ වෙනකොටත් ඔයාගේ ව්‍යාපාරය සෝෂල් මීඩියා වලට එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරයට වෙබ් අඩවියක් නිර්මාණය කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඒක මේ කාලය ඇතුළතදී අනිවාර්යයෙන්ම නිර්මාණය කරගන්න ඕන. මොකද තව අවුරුදු දෙකක් හෝ ඊට අඩු කාලයක් යද්දී ඔයාගේ ව්‍යාපාර වගේම ශ්‍රී ලංකාව ඇතුලේ වගේම මුළු ලෝකෙම ව්‍යාපාර හැම දෙයකටම සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් ඒ වගේම වෙබ් අඩවියක් කියන එක නැතුවම බැරි දෙයක් වෙනවා. ඉතින් ඔයා මේ වෙද්දිත් ඔයාගේ ව්‍යාපාරයට වෙබ් අඩවියක් සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් හරියට මැනේජ් කරගෙන යනවා නම් ඔයා අන්න ඒ කාලෙ වෙද්දි ඔයා අතරමං වෙන්නේ නෑ. ඉතින් ඔයාගේ ව්‍යාපාරයට වෙබ් අඩවියක් නිර්මාණය කරගන්න අවශ්‍ය නම් ඒ වගේම සෝෂල් මීඩියා සහාය, ඒ වගේම ඔයාගේ වෙබ් අඩවිය SEO කරලා ශ්‍රී ලංකාවේ පළවෙනි පිටුවට ගේන්න පුළුවන් නම් Google එකේ. ඔයා මොනවා හරි කෑම කඩයක් කරනවා නම් කොළඹ වල බෙස්ට් රෙස්ටොරන්ට් ඉන් කොළඹ කියලා සර්ච් කරාම ඔයාගේ රෙස්ටොරන්ට් එක මුලින්ම පෙන්වන තත්ත්වයට පත් කරගන්න අවශ්‍ය නම් කතා කරන්න අපිට, අපි ඒ වැඩේ කරලා දෙන්න. මම ඊට්‍රැක් බිස් සචින් තුපේ එක්ක මේ තියෙන නම්බර් එකට කෝල් එකක් දෙන්න. දීලා අදම ඔයාගේ සෝෂල් මීඩියා සහාය වෙබ් අඩවියක් නිර්මාණය කරගන්න අවශ්‍ය නම් ඊට අමතරව ඔයාගෙම කියලා වෙබ් අඩවිය ලංකාවේ ටොප්ම ලෙවල් එකට ගේන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපිට කතා කරන්න, අපි වැඩේ කරන්න, ඔයා ඔයාගේ ව්‍යාපාරය බලා ගන්න, අපි ඔයාගේ සෝෂල් මීඩියා වගේම වෙබ් අඩවිය බලා ගන්න.